අයිබෝවන් වාහන වලට ආදරය කරන වාහනයක් ගන්න හීන දකින්න ඔයාව කාස් ගයිඩ් අපේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්න කාස් ගයිඩ් අපි විශේෂයි අපි ලංකාවේ තියෙන වාහන ගැන ඔයාට A to Z විස්තර දෙනවා වගේම අපේ YouTube වලට අමතරව Facebook Instagram TikTok ඒ වගේම අපේ කාස් ගයිඩ් වෙබ්සයිට් එක ඔසෙත් ඔයාලා ළඟට එනවා ඉතින් ඒ හැම platform එකම links පහල තියෙන description box එකේ දාලා තියෙනවා ඔයාලට පුළුවන් ඒ links click කරලා අපිත් එක්ක එකතු වෙන්න ඉතින් අද කාර් රිවියු එක අපි බලමු ඊට කලින් තව පොඩි දෙයක් මතක් කරන්න තියෙනවා ඔයා තාමත් අපේ කාස් ගයිඩ් YouTube channel එක subscribe වෙලා නැත්නම් අපේ channel එක subscribe කරන්න ඒ වගේම පහලින් තියෙන bell icon එක click කරලා notification ඉක්මනට ලබා ගන්න පුළුවන් එහෙනම් අපි ඉක්මනට යමු අද කාර් රිවියු එකට अद रिव्यू अभी गिनाला अति मुद्दे कंफर्टबल रईडेना टोयटा एक्वा कायक इतनी अभी मैं टोयटा एक्वा कायक कार रिव्यू दूने कोहल आरे लंका मोटर्स इधर मैं एक्वा कायक कथागर दिखा दाना टोयटा एक्वा गेल की जपाने मैनुफैक्चर कायक इधर जपाने दिदा सिक्कोला अगभागे दिदा सिक्कोला डिसंबर कल समय मे टोयटा एक्वा की कायक मार्केट दाने इधर मार्केट मैं टोयटा एक्वा की दादी जेडीएम वेहिकल लेकिन जपानीज डोमेस्टिक मार्केट मेक एक्वा नमें अभी दाकिन पुलवा है भाई एक्सपोर्ट मार्केट की मेक प्रियस नमी तमाइ दाकिन पुलवा अंक में मेक देदास तमाइ मार्केट मुली मेन्े है भाई देदास दहातु देदास पहाड़ खाले मे एक्वा कायक लोके जनप्रियतम हाइब्रिड कायक बोट पाते थिंक अत्र मेक गोड़ा विशेष दया इवे मे मेक हेच बैक कायक वर्ल्ड फेन मेक हेच बैक कायक इवे मे टोयटा एक्वा कायक सवानी देदास अदेन को जनरेशन देखा ग्रेड स्कीप कायक अभी एफ ग्रेड जी ग्रेड एल ग्रेड इवे जी स्पोर्ट एक्स अर्बन मेन मे ग्रेड गुड की मे कायक दकीन फुल अंक तीन मे कायक कथागर तब मे के एक्सटीरियर व्यूवेक कथागर इंटीरियर व्यूवेक मे के ड्राइविंग एक्सपीरियंस मे के फ्यूल कंसम्पशन मे हेमदे आम कथागर तीन अभी यदि कथागर एक्वा के फ्रंट व्यू गई कथागर अभी मे कायक एरो डायनामिक डिजाइन का तीन कायक वाले मिनमे शेप मिनमे शेप तमाइ कुल खपागे इतना अन्न गुड़ अंक हेकिया लभिलती वाले पेना मैं टोयटा लोगो के मद्दीन तीन इधर मिनमे निलपाट शेडिंग तिना हाइब्रिड कायक मैं पे रात अब पेना हेडलाइट्स मेके हेडलाइट्स स्कूप लाइट तमाइ तीन इधिंग फलहिंग सिग्नल लाइट तीन इवे मैं दिपा तीन सेंसर्स तीन मेद वाले पेना मे एया वेन्स देखा तीन इधन सह पालिंग एया वेन्स देखा तीन इवे मे इव आवर नहीं करना ड्रील स्पीटाला तीन इधर मे फ्रंट व्यूगना कथा कर अभी एस ग्रेड के सह जी ग्रेड के फ्रंट व्यू अतर लुक विन सकना है भाई एस ग्रेड जी स्पोर्ट की ग्रेड अतर गियो इतना फ्रंट व्यूगना सामान्य सलग यूत विन सक अभी दकीन पुल अंक में तीन अभी फ्रंट व्यूगना कथा कर अभी साइड व्यूगना कथा कर एक्वा की साइड व्यूगना कथा कर अभी ऑलरेड पेन अद हरम हुरुटी पेन मत मे सैड व्यू के मेके दोईकना कथा कर अभी मेके कील एंट्री अर्थमें इकने वागे की तीनवाना मैं भी दिए टच कर ला मैं डोईक ओपन करनी मैं हेकि तीन मैं डोईक ओपन कर हरम लुक् स्पेस मेक ओपन ना इवे मैं डोईक मैं भी दिए क्लोज कर ला वाले पुलवा मैं वागे टचिंग डोईक लोकर गा मैं साइड मिरर्स ऑटो रिट्रैक्टेबल पावर मिरर्स के लिए हम इकने वाला मैं कायक कोहर गील पाक कराट पास मैं डोक लोकर अभी मैं ऑटो में एक्ट एक्ना इवे मैं अनलोकर अभी ऑटो में एलियट आना मैं साइड व्यू गई कथा कर अभी वाला हाइब्रिड लोगो के मैं बलागन फुल अंक तीन इवे मैं व्हील्स गई कथा कर अभी मैं 15 इंचेस व्हील का अभी सामान्य व्हील्स गई कथा कर अभी टायर साइज टायर प्रोफाइल कथा करना थिंक मेके रिम का तीन मैं रिम कैप का तीन मेके है भाई अलॉय व्हील्स है भाई अनेक ग्रेड्स मेके अलॉय व्हील्स अभी बलागन फुल अंक में तीन मेके ग्राउंड क्लीयरेंस कथा कर सामान्य मटमे ग्राउंड क्लीयरेंस तमाइ दी ऐके ओगोलो पिटी पास की बदने दागने सामान्य लंकावे वालवाल तीन बंपर्स तीन पारक अनवना चुटा शाल की मत तिन्नोने मे जटक दिन्न पुलवा थिंक साइड व्यूगना होता है कथा करें तीन अभी रिय व्यूगना कथा करूँ एक्वा की रिय व्यूगना कथा कर अभी वाले बलन पुलवा मुलिम मे टोयटा लोगो मगर खाली की हाइब्रिड की पेन मैंने मे नीलपाड़ शेडी का टोयटा लोगो मेतन तीन इवे मैं पड़ी वाइप तीन सेंट एंटनाइक वाले बलागन पुलवा मेतनी इवक मे टेल लाइट्स तीन अरे टिपिकल एक्वा लुक टेल लाइट्स वाले बलागन पुलवा
මෙතන ඔයාලට තියෙනවා මේ රිවර්ස් කැමරා එක. අපි බූට් ස්පේස් එකක් ගැන පොඩ්ඩක් බලමු. බූට් ස්පේස් එක ගැන බලද්දී ඔයාලට පේනවා හොඳ ස්පේස් එකක් තියෙනවා මෙතන. ඒ වගේම බූට් ලයිට් එක අතනින් තියෙනවා. මේ තියෙන්නේ මේ සීට් බෙල්ට් එක. මේ පිටිපස්සේ සීට් තුනේ මැද සීට් එකේ සීට් බෙල්ට් එක තමයි මේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. අපි බූට් ස්පේස් එක මේ විදිහට මෙතනින් ඕපන් කරොත් ඔයාලට පුළුවන් මේ ස්පෙයා වීල් ඒරියා එක, ඒ වගේම මෙතන ඒකේ එන හුලං ගන්න පම්ප් එක තියෙනවා. ඒ වගේම තව ටූල්ස් දා ගන්න පුළුවන් ඒරියා එකක් තියෙනවා. ඒ විදිහට තමයි බූට් ස්පේස් එක තියෙන්නේ. ඔයාලට බූට් ස්පේස් එක වැඩි කර ගන්න ඕන නම් මෙන්න මේ සීට්ස් ඉස්සරහට drop කරලා ඔයාලට පුළුවන් මේකේ බූට් ස්පේස් එක වැඩි කර ගන්න. ඉතින් අපිට රියර් view එක ගැන ওই ටික තමයි කතා කරන්න තියෙන්නේ Aqua Kai එකේ. Aqua Kai එකේ engine එක ගැන කතා කරද්දී මේකේ තියෙන්නේ HSD කියන සිස්ටම් එක. HSD සිස්ටම් එක කියලා කියන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් hybrid synergy drive කියන සිස්ටම් එක තමයි මේ Aqua Kai එකේ තියෙන්නේ. ඒ කියන්නේ එක පැත්තකින් petrol engine එක තියෙනවා, අනිත් පැත්තෙන් electrical motor එක තියෙනවා. එතකොට මේ දෙකේම combination එක විදිහට තමයි output එක එන්නේ. සාමාන්‍යයෙන් අපි මේකේ petrol engine එක ගැන කතා කරද්දී liter 1.5. එහෙම නැත්නම් අපි කියන්නේ 1500cc කියලා කියන්නේ. එතකොට petrol engine එක 1500cc engine එකක් තියෙනවා. ඒ වගේම electrical motor එක MG1, MG2 කියන electrical motors දෙක එකතුව තමයි electrical motor එක විදිහට ක්‍රියාත්මක වෙන්නේ. එතකොට මේ engine එකේ සමස්තය විදිහට ජවයක් අපිට ලබා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අශ්ව බල 99ක වගේ ජවයක් මේ motor එකෙන් අපිට මේ engine එකෙන් අපිට ලබා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ අහලා තියෙනවානේ සාමාන්‍යයෙන් මේ Aqua Kai එක කියලා කියන්නේ හොඳට fuel කරන වාහනයක් කියලා. ඇත්තට මේ fuel කරන වාහනයට හේතුව තමයි මේ තියෙන මේ engine එක සහ මේ තියෙන system එක. Aqua Kai එකේ fuel consumption එක ගැන කතා කරද්දී මේ Aqua Kai එක සාමාන්‍යයෙන් අපි ඔය කියන්නේ කොළඹ ඒ වගේ නාගරික ප්‍රදේශයක අපි සාමාන්‍ය ට්‍රැෆික් එක තියෙන ඒරියා එක ලීටරයකින් කිලෝමීටර 16ක් 18ක් වගේ දුරක් ධාවනය කරන්න පුළුවන්. හැබැයි ටිකක් පිටපළාත් වලට යද්දී මේක ලීටරයකින් සාමාන්‍ය කිලෝමීටර 20ක් සමහර ලාවට ඔය ඩ්‍රයිව් කරන විදිහත් එක්ක කිලෝමීටර 35ක් වගේ දුරකට උනත් එක ලීටරයකින් ධාවනය කිරීමේ හැකියාව මේ Aqua Kai එකට තියෙනවා. ඉතින් අපි ගත්තොත් එම් ගොඩක් වෙලාවට ඔය හයිවේස් වලදී එම මේ Aqua Kai එක කියලා කියන්නේ ගොඩක් හොඳට තෙල් වැඩ කරන කායකක් කියලා තමයි සමාජයේ කතා කරන්නේ. Aqua එකේ ෆුවල් කැප් එකේ තියෙන පැසෙන්ජර් සයිඩ් එක. ඉතින් මේක ඕපන් කරගන්න පුළුවන් ඩ්‍රයිව් කැබින් එකේ තියෙන ලිවර් එකකින්. එතකොට මේ ෆුවල් ටැංක් එකේ කැපැසිටි එක වෙන්නේ ලීටර 36ක්. කායකේ ඉන්ටීරියර් view එක තමයි අපි දැන් බලන්න යන්නේ. ඉතින් ඒකේ ෆ්‍රන්ට් view ගැන කතා කරද්දී හරිම කම්ෆර්ටබල් සීට්ස් තියෙන ෆැබ්‍රික් ෆිනිෂින් සීට්ස් තියෙන හරිම ඩ්‍රයිව් කරන්නත් හරිම පහසු ගතියක් දැනෙනවා. අපි ස්ටියරින් wheel එකට ආවොත් එහෙම මේකේ පොඩි oval shape එකක් තියෙනවා. මට හිතෙනවා පොඩි sporty ගතියක් තියෙනවා කියලා. මේකේ වගේම multi function steering wheel එකක්. ඒ කියන්නේ මේකේ right hand side එකෙන් අපිට පුළුවන් drive කරන ගමන් AC එකේ temperature එක අඩු වැඩි කරන්න. ඒ වගේම left hand side එකෙන් මේ තියෙන infotainment system එකේ control වලට අපිට යන්න පුළුවන්කම තියෙනවා left hand side එකෙන්. ඒ වගේම මෙතන තියෙනවා dashboard එක. ඔයාලට පේනවා මේ digital screen එකෙන් අපිට බලා ගන්න පුළුවන් මේ කායිකේ speed එක, battery, ඒ වගේම fuel මේ වගේ දේවල් අපිට screen එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම dashboard එකේ AC lovers 4ක් තියෙනවා. අපිට ඒකෙන් ace කරන control කරගන්න AC මේ AC lovers හරහා එළියට එනවා. මෙතන infotainment system එකේ තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පහලින් AC control system එක තියෙනවා. ඒ වගේම මේ පැත්තෙදි බලා ගන්න පුළුවන් පොඩි දෙයක් මතක් කරගන්න ඕනේ. මේක මේ push start system එක තියෙන. ඒ කියන්නේ මේක starting කරද්දී අපි push start system එකෙන් තමයි මේක start කරගන්න ඕනේ. ඒ වගේ මේ side එක වලට පේනවා A fill එක තියෙනවා. මේ A fill එක තියෙන හින්දා මේ side එකේ තියෙන view එකට පොඩි disturbance එකක් එන්න පුළුවන්. හැබැයි මේ කායකේ design කරද්දී මේ පොඩි window එකෙන් ඒ තියෙන disturbance එක මග අරලා දිනවා. ඉතින් ඒක විශේෂ දෙයක්. ඒ වගේම අපි door එකට આવොත් එහෙනම් ඔයාලට පුළුවන් speakers බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා door bin එකක් තියෙනවා. ඔයාලට මොකක් හරි බෝතලයක් වගේ හරි මොකක් හරි තියාගන්න ඕන දෙයක් තියෙනවා. මෙතනින් අපිට ඒක තියන්න පුළුවන්. ඒ වගේම පොඩි compartment එකක් මෙතනත් තියෙනවා. key එක ඕනනම් මෙතන තියන්න පුළුවන්. ඒ වගේම අපි ගත්තොත් එහෙම මේකේ තියෙන central locks තියෙනවා. power mirrors, එතකොට power shutters වල locks මෙතන තියෙනවා. මේ පැත්තෙදි අපිට බලා ගන්න පුළුවන් front seat වල කට්ටියට හොඳ cup holders එකක් තියෙනවා මෙතන. ඒ වගේම තව ඉඩ තියෙන compartment එකක් තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් හොඳ leg space එකක් තියෙනවා. ඒ වගේම හොඳ headroom එකක් ඔයාලට බලා ගන්න පුළුවන් මේ Aqua Kai එකේදී. ඒ වගේම මේ area එකට ගියොත් තියෙන හොඳ convenient area එකක් තියෙනවා. ඔයාලට වාගේ phone එක, purse එක වගේ දයක් මෙතන තියාගන්න පුළුවන්. ඒ වගේම glove box එක පැත්තට ගියොත් හොඳ ඉඩ තියෙන glove box එකක් තියෙනවා. ඔයාලට මේකෙදි මොනවා හරි දාගන්න පුළුවන්. ඔයාලා දන්නවා Aqua කියලා කියන්නේ ඔටෝ කා එකක්. ඉතින් මේ ඔටෝ කා එකේ මේ තියෙන ගිය බොක්ස් එක මෙතන බලා ගන්න පුළුවන්. ගිය බොක්ස් එකේ වගේ මෙතනින් තියෙනවා හෑන්ඩ් බ්‍රේක්. ඒ වගේ මෙතන තියෙනවා සෙන්ටර් කන්සෝල් එක. ඉතින් මේ සෙන්ටර් කන්සෝල් එකේ අපිට හොඳ ස්පේස් එකක් දෙලා තියෙන මොනවා හරි අපිට මේකට දාගන්න පුළුවන්. ඔයාලට ඒ වගේම මේක ආම් රෙස්ට් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් ෆ්‍රන්ට් සීට් ගැන කතා කරානේ. දැන් අපි Aqua එකේ පිටිපස්ස සීට් එකට නැගලා බලමු. පිටිපස්ස සීට් වලට ආවම තේරෙනවා ඉතරම්ම කම්ෆර්ටබල් ගතියක් නැහැ. ඉතින් ඔයාලට පේනවා මෙතන හෙඩ්රෙස් තුනක් තියෙනවා. ඒ වගේම සීට් බෙල්ට් තුනක් තියෙනවා. හැබැයි මේක දෙන්නෙක්ට තමයි මට නම් හිතෙන විදිහට
පහසුවෙන් යන්න පුළුවන්කම තියෙන්නේ මොකද මෙතන leg space එක ගොඩක් අඩුයි ඒ වගේම මෙතෙන් ආවහම මේ තියෙන bumper එකත් එක්ක මේ තියෙන headroom එක තවත් පොඩි වෙනවා ඒ වගේම දෙපැත්තේ තියෙන දෙන්නගේ headroom එක සාපේක්ෂව ඉස්සරහට සාපේක්ෂව පොඩි ඒ වගේම leg space එක ගත්තත් ඉස්සරහට සාපේක්ෂව පොඩි ඒ නිසා සාමාන්‍යයෙන් ඉස්සරහ තරම comfortable ගමනක් මේකෙදි පිටිපස්ස ඉන්න කට්ටියට යන්න පුළුවන් වෙයි කියලා මට හිතෙන්නේ නැහැ. ඒ වගේම මේ සීට් එක ගත්තොත් එහෙනම් මේ සීට් එකෙන් යට තමයි තියෙන්නේ මේ කායිකේ බැටරිය. ඉතින් ඔයගොල්ලෝ දන්නා උෂ්ණත්වය වැඩි වෙද්දී කායික බැටරියට ඒකේ ආයු කාලයට හානියක් වෙන්න පුළුවන්. ඉතින් ඒක වළක්වන්න මෙතන එයා වෙන්ට් එකක් තියෙනවා. ඉතින් එයා වෙන්ට් එකෙන් මේක කූල් කිරීමක් මේ බැටරිය කූල් කිරීමක් සිද්ධ වෙනවා. ඒ නිසා බැටරියේ ආයු කාලයත් තව වැඩි වෙනවා. වාහනේ ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක ගැන කියද්දී හොඳ කන්ට්‍රෝල් එකක් තියෙන වාහනයක්. සමහරවිට ලොකු වින්ඩ්ස්ක්‍රීන් එකක් තියෙනවා. ඒ වගේම වයින්ඩින් මිරර්ස් තියෙනවා. ඉතින් මේ මිරර්ස් එක අපිට හැම පැත්තෙම හොඳ view එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් අපිට පැයට කිලෝමීටර් 180ක වගේ top speed එකකට යන්න පුළුවන්කම තියෙනවා. මේකේ safety එක ගැන කිව්වොත් නම් safety ගැන නම් එකක් safety මදි කියලා තමයි මට කියන්න වෙන්නේ. මොකද මේකේ airbags දෙකයි තියෙන්නේ. ඒ වගේම traction control උත් නැහැ. ඉතින් සාමාන්‍යයෙන් අපි driving experience එක ගැන ඔය ටික කියනවා වගේම මේක economic friendly vehicle එකක්. අදම ගානකින් වැඩිම දුරක් යන්න පුළුවන් වාහනයක් තමයි මේ Toyota Accord කියලා කියන්නේ. එහෙනම් දැන් මම කියන්න යන්නේ Accord එකේ දින වාසිතුණුකුයි අවාසිතුණුකුයි. Accord වල දින ලොකුම වාසිය තමයි fuel efficiency එක. සාමාන්‍යයෙන් වා drive කරන විදිහට ලීටර එකෙන් කිලෝමීටර 35ක් වුණත් යන්න පුළුවන්. සමහර bike වැඩ කරන්නේ ලීටරයට කිලෝමීටර 35ක්. Accord එකේ තියෙන තව වාසියක් තමයි low maintenance cost එක. ඒ වගේම ඔයාලට ඉක්මනටම ඉක්මන එකේ දාලා විකුණ ගන්නත් පුළුවන්. සමහර hybrid වාහන traffic එකේ නවතලා තියෙද්දි AC එක cut off වෙනවා. හැබැයි Accord වල එහෙම වෙන්නේ නැහැ. එකට හේතුව තමයි ඇක්කෝවල AC compressor එක connect වෙලා තියෙන ඉලෙක්ට්‍රික් බැටරියක. ඒක වාසියක් ඇක්කෝ එකේ 4 දෙනෙක් යන ගමනකදී වලක වැටුණොත් bumper උඩින් ගියොත් බලාගෙන යට වදින්න පුළුවන්. ඒක තවාසියක් ඇක්කෝ එක ඇක්සලරේට් කරලා සප්පරේක දේ ඩිලේ එකක් යනවා රෙස්පොන්ඩ් කරනවා. මම හිතන්නේ ඒක වාසියක්. මම දැන් ඉන්නේ පිටිපස්ස සීට් එකේ මැද. ඔයාලට පේනවනේ මට නම් මෙහෙම දෙපැත්තේ දෙන්නේ කාවොත් මේ ගමන යන්න වෙන්නේ නැහැ. ලොන් ට්‍රිප් එකක් නම් කොහොමවත් යන්න වෙන්නේ නැහැ. ඔය ළඟකට වගේ යන්න පුළුවන්. මේ විදිහට මට නම් මේක කොහොමවත් යන්න වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා මේකේ මේ leg space එක අධිකම නිසා සහ මේ headroom එක අධිකම නිසා මෙතන යන පැසෙන්ජර්ට ගොඩක් අපහසුයි මේ විදිහට යන එක. ඉතින් මේ දේවල් තමයි අපිට Accord ගැන කතා කරන්න තියෙන්නේ. ඔයා ගෙවන මුදලට හොඳම වටිනාකමක් දෙන, ඒ වගේම ඔයාගේ පොකට් එකට හොඳම ඉතිරියක් දෙන වාහනයක් තමයි Accord කියලා කියන්නේ. මේකේ ප්‍රයිස් රේන්ජස් ඔයාට බලා ගන්න පුළුවන් ඉක්මන් වෙබ්සයිට් එකට ගියොත්, එහෙම නැත්නම් ඉක්මන් ඇප් එකනොත් ඔයාට ප්‍රයිස් රේන්ජස් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉක්මන් ඇප් එක ඔයාගේ ෆෝන් එකේ නැත්නම් Google Play Store හරි App Store එකෙන් හරි ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඉක්මන් ඇප් එක. එහෙනම් අදට අපි යනවා. ඔයා ආදරය කරන කායකක් තියෙනවා නම් කමෙන්ට් බොක්ස් එකේ ඒ කායක කමෙන්ට් කරන් අපේ ටීම් එක ලෑස්ති ඒ කායක ගැනත් රිවියු එකක් කරන්න. ඉතින් Cars Guide YouTube channel එක ඔයා තාමත් subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා ඔයාලට අපි වීඩියෝ එකක් දාපු සැට් එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා. එහෙනම් අදට ගිහලා එන්න.